ආයුබෝවන් ආයුබෝවන්. ප්‍රාතිහාර්ය සියල්ල සූදානම්. ප්‍රාතිහාර්ය දෙන කෙනා තමයි මේ ඉන්නේ. ප්‍රාතිහාර්ය ඇත්තටම අපි බොහොම අමාරුවෙන් පටන් ගන්න හදන මේ කොන්සෙප්ට් එක. ඉතින් අපි පරණ සද්දේ, පරණ නොන්-ස්ටොප්, පරණ සින්දු, ඒ ඇත්තම අපි අලුත් කට්ටියට අලුත් සින්දුත් දෙනවා, අලුත් නොන්-ස්ටොප් දෙනවා. ගොඩක් කට්ටිය ඉල්ලන්නේ චන්දන අපෙන් පරණ නොන්-ස්ටොප්, පරණ සද්ද. ඉතින් අපි ඒක දෙනවා, මොකද ඉල්ලන දේට අපි සැබවින්ම දෙන්න ඕන. මොකද කලාකාරයා කියන්නේ අපේ රසිකයෝ ඉන්නේ අපිත් එක්ක, අපි එම දේවල් දෙන නිසා. ඉල්ලුමට සැපයුම 28 වෙනිදා හෝමාගම බස් නැවතුම්පළ පරිසරයට එන්න. කවුද එන්නේ? එනවා අතුරු අධිකාරි චන්දන ලියනාරච්චි, රොමේෂ් සුගතපාල, විජයත් රාජපක්ෂ, ඒ වගේම තමයි ඉන්නවා කනා ඉන්නවා, නෝටි ප්‍රොඩක්ෂන් ඉන්නවා, සඳුන් පෙරේරා ඉන්නවා. ඔය ගොඩක් කට්ටිය ඉන්නවා. ඉතින් මේ අපූර්වම සංගීත ප්‍රාසංගික වේදිකාව ප්‍රාතිහාර්ය ලයිව් ඉන් කොන්සර්ට් 28 වෙනිදා සෙනසුරාදා රාත්‍රී 8 වෙද්දී එන්න හෝමාගම බස් නැවතුම්පළ පරිසරයට. එදින දොරටුවෙන් ඔයාලට ප්‍රවේශ පත්‍ර මිලදී ගන්න පුළුවන්. මේක දැවැන්ත LED පෝරු සහිත මෙගා වේදිකාවක සිදුවෙන ප්‍රාතිහාර්යයක්..